ආ ජමීල බාප්පා මෙහෙම කරමු. අර බස් එක තියෙන පැත්තෙන් බස් එක ගාවට ගිහිල්ලා මිනිස්සු ටික තට්ටු හරි ගමු. අරන් ගිහලා අරහෙට යන්න වෙන්නේ නෑ මං හිතන්නේ අරහෙ යට වෙලා වැඩි. කොහොම රිවර්ස් එකක් ගමු. ඔයා ස්ටාර්ට් එක යන්න තව මෙහෙ යන්න යන්න. මිනිස්සු ටික මේ එල්ලිලා තියෙන බස් එක කොයි? ඒ ටික පස්සේ නම් බස් එක ඇවිත් දන්නේ නෑ. ඒව කියන්න බෑ. එමර්ජන්සි මොකටද දැන් මං දන්නේ නෑ නේ. පීනන්න පුළුවන්. ඔයා ස්ටාර්ට් එකම තියාගන්න. පාර තියෙනවද නේ? ඈ? පාර තියෙනවද නේද? පාර පුරා බය වෙලා ඇති. නෑ නෑ අපි කොහොම හරි ගමු. එමර්ජන්සි දොර කඩලා හරි ගමු. මේ මෙතන මෙතනින් පොඩ පරිස්සමෙන් දානවා සුවින්තුවක්. පාර තියෙනවද දන්නේ නෑනේ. ඔයා දාන්න. බස් එක ඇලවිලා තියෙන පාර නැද්ද දන්නේ නෑ අයියා. ඒක තමයි. නෑ ඒක තාර කට්ටේ පැනලා ඇති බං. හිමීට ගන්නවා සුවින්තු. තාර කට්ටේ පැනලා තියෙන්නේ. මේ පින්තුවක් දාගෙන ඉනවනේ බස් එක. මේ ඔය එමර්ජන්සි දොර අරන් ගියා. ඔය ඔය නම. ඒ ඔහොම හරි හරි කලබල වෙන්න එපා. තට්ටුවට දාගන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න. ඒ.